නොවැම්බර් 14 වෙනිදා ලෝක දියවැඩියා දිනය. අග්නි කියන්නේ දියවැඩියාව නිට්ටාවට සනීප කරන්න පුළුවන් ඔයාලට තියෙන එකම විසඳුම. අපිත් එක්ක එකතු වෙලා ඉන්න 10,000 දෙනා එක්ක ඔයාලත් අත්වැල් බැඳගන්න නොවැම්බර් 14 වෙනිදා අපේ ගම පරිසරයේදී අග්නි ලෝක දියවැඩියා දිනය සෙලිබ්‍රේට් කරනවා. ඒත් එක්කම අපේ අලුත් වෙබ්සයිට් එක, අපේ ජීවිත කතාව, මම සනීප වෙච්ච විදිය ඇතුළත් අලුත් වීඩියෝ එක, අපේ සර්ප්‍රයිසස්, ඒ වගේම අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරන බෙහෙත් වර්ග, අග්නි ප්ලස් බෙහෙත ගැන පළමු වතාවට දැනගන්න ඔයාලට පුළුවන්. එන්න නොවැම්බර් 14 අපේ ගම බත්තරමුල්ල. අපි ඔක්කොම එකතු වෙලා සයිලන්ස් කිලර් කියන දියවැඩියා නිහඬ මාරයා පරදවන්න එකතු වෙමු. එකතු වෙලා ජීවිතයට අලුත් යමක් එකතු කරගෙන ජීවිතය අලුතෙන් පටන් ගන්න දියවැඩියාවෙන් තොර ශ්‍රී ලංකාව 2030 වෙනකොට අපිට බලා ගන්න පුළුවන් වෙන විදියට ඒ වැඩසටහනේ මූලික පියවර අපි 14 වෙනිදායෙන් පටන් ගමු..